මොනවද බං කිය? ඕක දාන්න ලයිට් එක දාන්න. යතයි බලන්න නැත්නම් කවුරුයි? කොහොමද? ලයිට් එක කොහොමද? නැද්ද? මේ ගන්න. හරි ලස්සනයි. හරි. good morning. කීයට අප්ලෝඩ් කරයිද දන්නේ? සුබ දවසක්. අලුත් නිකන් කම්මැලි කමට හිතුණා මේ හැමෝදයි YouTube එකේ ඉතනේ. හැමෝදයි YouTube එකේ අපිට නැත්තේ කියලා වගේක් හිතුණා. ඉතින් මම ඔය එහෙ මෙහෙ යනවා ඉතින්. අතර වටේ යනවා ඉතින්. යනකොට නිකන් ෆෝන් එකේනුයි මගේ යාළුවෙක් ඉන්නවා ගිජියා. ගිජියා කියන්නේ Excuse me. Are you single? Excuse me? I am single. එයාට තමයි. ඉතින් එයා තමයි ගිජිය ඇත්තම කිව්වොත්. එයා තමයි ගිජියා. ගිජියාගේ කැම් එකකින් ගත් ෆොටේජස් වගේ තියෙන පොඩි පොඩි කට් වගේ. ඉතින් මේ ටික එකතු කරලා හැම මාසෙම වීඩියෝ එකක් හදලා දාන්න හිතුණා. ඒ කියන්නේ මාසෙම ඇවිදින ඒවා අන්තිමට නේ. ඔව් මාසෙම ඇවිදින ඒවා අන්තිමට. ඉතින් බලමු. අපේ ලියනකොට ඉන්නේ ලියනකොට සද්දේවා ලියනකොට ඉන්නේ
तुला बघ